passive income එකක් හදාගන්න කැමති ඔයාලා වෙනුවෙන්ම හදපු Shutterstock video series එකේ 7 වෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් අපි කලින් වීඩියෝ වලදී කතා කරා Shutterstock කියන්නේ මොකද්ද, contributor account එකක් හදන්නේ කොහොමද, best selling වෙන categories හොයන්නේ කොහොමද සහ ඒ හොයාගත්ත category වලින් කොහොමද image හදන්නේ සහ photo එකක් upload කරන්නේ කොහොමද කියලා. ඉතින් අපි ඒ වීඩියෝ එකේදී photo එකක් upload කරන හැටි යම් කිසි කොටසක් තමයි කතා කරේ. මොකද අපි description keyword කියන දේවල් දෙක ගැන වැඩි විස්තරයක් කිරීමට අවශ්‍ය නිසා තමයි අපි මේක වෙනම වීඩියෝ එකකට ගත්තේ. ඉතින් අද කතා කරන්නේ අපි හරියටම කොහොමද description එකක් අපේ photo වලට දාගන්නේ කියලා. ඒ වගේම පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඔයාලා හැමෝටම වීඩියෝ description එකේ තියෙනවා අපේ Telegram group එක. ඉතින් ඔයාලට ඒකට join වෙලා ඔයාලගේ තියෙන ප්‍රශ්න ගැටලු යෝජනා චෝදනා හැම දෙයක්ම ඒ group එක හරහා ඔයාලට කතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලා description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා Telegram එකටත් join වෙන්න. ඉතින් අපි යමු අපේ වීඩියෝ එකට. දැන් මම ඉන්නේ contributor account එකේ. ඒ කියන්නේ Shutterstock contributor account එකට log වෙච්ච ගමන් පෙන්නන interface එකේ. ඉතින් අපි photo එක upload කරේ මෙන්න මෙතන. ඉතින් දැන් අපි කලින් දවසේ අපේ photos ටික upload කරගෙන ඉවරයි. ඉතින් කලින් දවසේ upload කරපු photos ටික දැන් අපිට keyword tag ටික දාලා submit කරන්න තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති not submitted, pending approval, recently reviewed, image portfolio කියලා ටිකක් තියෙනවා. ඉතින් අපි submit නොකර ටික තියෙන්නේ මෙන්න මෙතන. මම ඒක open කරගන්නම්. දැන් ඔයාලට පේනවා ඇති මම මෙන්න මේ image ටික තමයි ඊයේ අප්ලෝඩ් කරේ. ඉතින් මම මුලින්ම description එකක් හදනකොට මම එක જાතිය ෆොටෝ වර්ග ටිකක් තෝරගන්නවා. ඒ කියන්නේ මොනවාද? මෙන්න මේ සුදු පාට background එක තියෙන ෆොටෝස් ටික මම මුලින්ම තෝරගන්නවා. ඉතින් මම එතනදී බලාපොරොත්තු වෙන්නේ එකම જાතිය ෆොටෝස් ටිකකට එකම જાතිය description එකක් දාන්න. එතකොට දැන් මම මෙන්න මේ තෝරගත්ත ෆොටෝ වල ඔයාලට පේනවා ඇති මේ බල්ලා ඉන්නේ සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එකේ. එතකොට මට පුළුවන් මේ ඉමේජ් ඔක්කොටම එකපාර description එකක් හදන්න. ඒ වගේම මතක තියාගන්න දැන් අපි මේවා අප්ලෝඩ් කරනකොට close up ඊට පස්සේ focus point මොන වගේද? ඒ වගේ දේවල් අපේ description එකේ සඳහන් කරනවා. අන්න එතකොට අපිට මෙන්න මේ වගේ ෆොටෝ එකක් අපි මේකටම ගත්තනම් අපිට මේ close up හෝ white background කියන එක අපිට description එකට ඇතුළත් කරන්න බෑ. අන්න ඒ හේතුව හින්දා තමයි මං මෙන්න මේ photos ටික විතරක්ම අපි select කරගත්තේ. ඉතින් ඔයාලත් එකපාර photo විශාල ප්‍රමාණයකට description එක එකම දාන්න යනවා නම් මේ වගේ එකම જાතිය photos ටික විතරක් select කරගන්න. ඉතින් ඔයාලට මේ description එක දානකොට ඕනනම් පුළුවන් ChatGPT වගේ AI tool එකක් පාවිච්චි කරලා ඔයාගේ description එක දාන්න. නමුත් මම recommend කරන ක්‍රමය තමයි අපි shutterstock.com. ඒ කියන්නේ අපි normal photos buy කරන Shutterstock account එකෙන් ගිහිල්ලා අපි දාන්න යන photos වර්ගයට අදාළ keyword එකක් search කරලා එන description වලින්, ඒ කියන්නේ photos වල එන description වලින් අපේ description එක හදාගන්න එක තමයි හොඳම ක්‍රමය. ඉතින් මම දැන් දාන්න යන්නේ මෙන්න මේ dog ගේ photo ටිකක්. ඉතින් මම ඒ dog ගේ breed එකේ නම මෙන්න මේ Shutterstock එකේ search කරා. එතකොට එන photos වලින් එන පළවෙනිම photo එක තමයි මේක. එතකොට අපිට ඒකෙන් හිතා ගන්න පුළුවන් මොකද්ද? මේ Shutterstock එක ඇතුලේ හොඳටම SEO වෙලා තියෙන ෆොටෝ එක තමයි මෙන්න මේක. ඒ පිළිවෙලට තමයි දිගට ෆොටෝස් ටික අපිට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම පළවෙනි ෆොටෝ එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන බලනවා මෙයා මොකද්ද දාලා තියෙන description එක කියලා. ඊට පස්සේ මම කරන්නේ මගේ notepad එක ඕපන් කරගෙන මෙන්න මේ description එක copy කරලා මගේ notepad එකට ඇතුළත් කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති
මෙන්න මේ ෆොටෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එක ඊටාම පුංචි ඩිස්ක්‍රිප්ෂන් එකක් තමයි තියෙන්නේ. නමුත් මම ඔයාලට ඊයේ වීඩියෝ එකේ පෙන්නුවා අපේ ඩිස්ක්‍රිප්ෂන් එකට වචන 200ක් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් එතකොට අපි මොකද්ද කරන්න ඕන? දැන් අපි පළවෙනි එකේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක කොපි කරගන්න. ඊට පස්සේ ආයි අපි අර සර්ච් රිසල්ට් එක ආපු තැනට ගිහිල්ලා දෙවෙනි ෆොටෝ එකත් ඕපන් කරගන්නවා. ඕපන් කරාට පස්සේ එතන තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලනවා මොකද්ද දාලා තියෙන්නේ කියලා. ඉතින් එතනක් තියෙන්නේ ඊටාම පුංචි ඩිස්ක්‍රිප්ෂන් එකක්. ඉතින් මම ඒකත් මගේ නෝට්පෑඩ් එකට වෙනමම ඇඩ් කරගන්නවා. ওই විදිහට මම ෆොටෝස් 10ක විතර ඩිස්ක්‍රිප්ෂන් ටික ඔක්කොම සේව් කරගන්නවා මගේ නෝට්පෑඩ් එකේ. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට අපි ඩිස්ක්‍රිප්ෂන් ටික එකතු කරලා හදාගත්ත අපේ නෝට්පෑඩ් එක. ඊළඟට මම කරන්නේ මෙන්න මේ ඩිස්ක්‍රිප්ෂන් ටික ඔක්කොම එකතු කරලා අපිට අවශ්‍ය කැලේ ටික පමණක් ඉතුරු කරලා අපේ ඩිස්ක්‍රිප්ෂන් එක හදාගන්න එක. ඉතින් මේකෙදි කියන්න ඕන දෙයක් තමයි දැන් මම මෙන්න මේ ඩොග් කියන එක යටතේ එක ඩොග්ලාගේ බ්‍රීඩ් එකක් තමයි ගත්තේ. ඉතින් මං අනිවාර්යෙන් මෙන්න මේ ඩිස්ක්‍රිප්ෂන් එක හදනකොට ඒ බ්‍රීඩ් එකේ නම තමයි මුලින්ම ඩිස්ක්‍රිප්ෂන් එකට ඇතුළත් කරන්නේ. ඊට පස්සේ තමයි මම අර වෙනත් ඩිස්ක්‍රිප්ෂන් වල තියෙන කොටස් මේකට ඇතුළත් කරගන්නේ. ඉතින් මම මේ විදිහට මගේ ඩිස්ක්‍රිප්ෂන් ටික මෙන්න මේ ෆොටෝස් ටිකට අදාළ වෙන විදිහට හදාගත්තා. ඉතින් ඔයාලත් මතක තියාගන්න අඩුම වචන 170කට වැඩි වෙන්නවත් ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එක අනිවාර්යෙන් හදාගන්න. ඉතින් මේ කරුණු ටික තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්න තියුනේ අපිට. ඉතින් මම හරියටම ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දුන්නා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම් ඔයාලගේ මෙන්න මේ ඩිස්ක්‍රිප්ෂන් එක සහ ඉතුරු දේවල් ටික හදාගත්තට පස්සේ කීවර්ඩ්ස් ටික ඇඩ් කරගන්නේ කොහොමද කියන දේ මම ඊළඟ වීඩියෝ එකෙන් හරියටම කියලා දෙන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.